Pcguidelk අලුත්ම පරිගණක කඩේ ගැනයි මේ වීඩියෝ එක. ඔයාසාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. ඔන්න එහෙමනම් සුබ ආරංචියක් තියෙනවා. බොහොම පුංචි announcement එකක් විදිහට අලුත් වැඩක්, වෙනස් වැඩක්. හැබැයි ටිකක් පුංචි ස්කේල් එකෙන් අපි පටන් ගන්නෙ. ඉතින් Pcguidelk channel එක 2016 ඉඳලා පටන් අරගෙන ඔයාලට අලුත්ම components ගැන, ඒ වගේම computers ගැන, technology ගැන news අරන් එද්දී ඔයාලා මං හරහා Pcguidelk එක හරහා ඔයාලගේ PC එක assemble කරලා ගෙදරටම ගෙන්නගෙන ඇති. ඒ වගේම ඔයාලගේ PC service කරගෙන ඇති මෑත කාලයේදී. ඉතින් මේ හැම දෙයක් එක්කම මමත් හිතුවා කම්පියුටර් ෂොප් එකක් පටන් ගන්න. ඉතින් කම්පියුටර් ෂොප් එකක් කියලා කිව්වම මේ වෙනකොට ලංකාවේ ගොඩක් හොඳ සර්විස් එකක් දෙන, ගොඩක් ලොකු ප්‍රොඩක්ට් රේන්ජ් තියෙන කම්පියුටර් ෂොප්ස් තියෙනවා. ඉතින් මෙන්න මේ ඕනම කම්පියුටර් ෂොප් එකකින් ගන්න කම්පියුටර් එකට මේක ගත්තට පස්සේ සර්විස් කරගන්න, එහෙම නැත්නම් කම්පියුටර් එක හරියට තියාගන්න හරි සොලියුෂන් එකක් ලංකාවේ මේ වෙනකොට නැහැ. කම්පියුටර් ෂොප් එකකින් කම්පියුටර් විකුණනවත් එක්කම ඒගොල්ලෝ සර්විස් එකක් කරාට මම හිතුවා තවත් කම්පියුටර් ෂොප් එකක් නොවි ඔයාලට මෙන්න මේ value added service එක ඔයාගේ PC එක හරි විදිහට සර්විස් කරගන්න, ඒ වගේම trouble shooting වැඩ වගේම ඔයාගේ monitors color calibrate කරගන්න, මේ හැම දෙයක්ම ඔයාගේ මේ PC එක අරගෙන professional වෙන්න පුළුවන්, gaming වෙන්න පුළුවන්. මේ වැඩ කොටසේ PC එක හැල්මේ දුවනකොට පුංචි break එකක් ගන්න පුළුවන් ෂොප් එකක් හදන්න. ඉතින් මේක තමයි concept එක උනේ. සෑහෙන කාලයක් හිතලා අන්තිමට ආවා පුංචි අයිඩියා එකක්. ඒ තමයි PITSTOP එක. PITSTOP එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් රේසින් පිට් එකකදී, එහෙම නැත්නම් රේස් යන, අපි හිතමු NASCAR වගේ concept එකකදී මේ කාර්ස් එක දිගට රේස් එකේ යද්දී බොහොම කෙටි කාලයක් ඇතුළත කාර් එකේ ටයර්ස් මාරු කරලා හැම දෙයක්ම රීෆිල් කරලා රිෆ්‍රෙෂ් කරලා ගන්න පොඩි බ්‍රේක් එකක්. ඉතින් මෙන්න මේ වගේ concept එකකට තමයි PC PITSTOP by Pcguidelk concept එක එළියට එන්නේ. ඉතින් එහෙමනම් ඔන්න PC PITSTOP එක 2024 නොවැම්බර් මාසේ 8 වෙනිදා ඉඳලා විවෘත වෙනවා. 2024 නොවැම්බර් මාසේ 8 වෙනිදා ඉඳලා දිගටම PC PITSTOP එක විවෘතයි. මේක තියෙන්නේ මොරටුවේ. ෂොප් එක බොහොම පුංචි ඉඩක තියෙන්නේ. හැබැයි ප්‍රොෆෙෂනල් සර්විස් එකක් ඔයාලට දෙන්න අපි හැම දෙයක්ම ප්ලෑන් කරලා තියෙනවා. ඉතින් මෙතනදී ගොඩක් දේවල් තියෙනවා විශේෂයෙන්ම ප්ලෑන් කරලා. පළවෙනි මේන් ෆෝකස් එක තමයි PC එක සර්විස් කරගන්න. ඉතින් ඔයාලා PC එක අරගෙන આવොත් මෙතන ඉඳලා පැය දෙක තුනක් යන වැඩක් බොහොම පිළිවෙලට PC එක සර්විස් කරලා මේ හැම දෙයක්ම එක්ක ඔයාලට PC එක බාර දෙන්න, රීඩින්ග්ස් අරගෙන හැම දෙයක් එක්කම PC එක බාර දෙන්න hardware level service එකක් අපි මෙතනදී පටන් ගන්නවා. ඒ වගේම තමයි ඔයාගේ PC එක අප්ග්‍රේඩ් කරන්න ඕන නම් cooling පැත්තෙන්, power supply පැත්තෙන් මේ දේවලුත් අපි කරන්න, RAM එක පැත්තෙන්, SSD එක පැත්තෙන් අපේ shop එකේ දේවල් පහසුකම් තියෙනවා. ඒ වගේම තමයි ඔන්න ලංකාවේ පළවෙනි වතාවට ඔයා ප්‍රොෆෙෂනල් ආටිස්ට් කෙනෙක් නම් ඔයා ගාව තියෙන මොනිටර් එක color calibrate කරගන්නත් අරගෙන එන්න පුළුවන්. ඉතින් මොනිටර් calibration, color calibration එක ටිකක් විනාඩි 30ක් 45ක් යන වැඩක් කියන එක අනිවාර්යයෙන්ම කියනවා. මොකද මොනිටර් එක warm up වෙන්න පැය භාගයක් මෙතනදී on කරලා තියන්න ඕනේ. ඊට පස්සේ තමයි calibration process එකට යන්නේ. ඉතින් මේ හැම දෙයක් එක්කම ඔයාට ඔයාගේ laptop එක, desktop එක service කරගන්න, graphic card එක අවශ්‍ය නම් service කරගන්න මේ හැම දෙයක්ම තියෙනවා. ඉතින් වැඩිදුර විස්තර PC PITSTOP වෙබ්සයිට් එකෙන්, ඒ වගේම PC PITSTOP වලට හොයාගන්න ලේසි Google Map එකේ, එහෙම නැත්නම් Facebook එකේ සර්ච් කරන්න. මේ concept එකත් එක්ක තමයි Pcguidelk එකෙන් PC PITSTOP එක open වෙන්නේ. ඉතින් මේ ගමන එන්න අනිවාර්යයෙන්ම ඔයාලා එදා ඉඳලම එකතු වෙලා හිටපු නිසා තමයි හැකියාව ලැබුණේ. නිසා ලොකු thank you එකක් කියනවා. ඒ වගේම මේ හැම දෙයකටම උදව් කරපු පවුලේ සියලු දෙනාම, ඒ වගේම ළඟින්ම ඉඳන් ඇඩ්වයිස් දීපු ගොඩක් දෙනෙක් ඉන්නවා. නම් වශයෙන් සඳහන් කරන්න අමාරු ගොඩක් දෙනෙක් ඉන්නවා ළඟින්ම ඉඳගෙන මේ වගේ concept එකකට යන්න, මෙහෙම කරන්න කියලා ඇඩ්වයිස් දීපු. ඉතින් ඒ හැම දෙනාටම thank you කියන ගමන් ඔයාලටත් පුංචි ඉඩක් තිබ්බොත් PC PITSTOP එකට
එන්න PC එක අරගෙන එන්න සර්විස් කරගන්න මේ හැම දෙයක්ම කරගන්න පුළුවන් කියන එකත් මතක් කරනවා. ඉතින් එහෙමනම් දැන් ඔන්න Pcguidelk එක වෙතින් PC PITSTOP store එක ඕපන් වෙලා තියෙනවා වෙනස්ම විදිහේ සර්විස් එකක් ලබා දෙන්න. ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ ඔයාගේ ඔෆිස් එකේ තියෙන PC ඒ වගේ ඒවා අපිට ඇවිල්ලා වුණත් සර්විස් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඇග්‍රීමන්ට් වලට යනවා නම් ඒ සඳහාත් ඔන්න ලයින් එක තියෙනවා WhatsApp එකක් කෝල් එකක් දෙන්න පුළුවන්. එහෙමනම් ඔන්න මේ announcement එකත් එක්ක ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අපේ shop එකට. ඒ වගේම මේ වගේ වීඩියෝස් දිගටම අරගෙන යනවා. subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.